Good evening පුතා. අද ඔයාලට අලුතෙන්ම මං හඳුන්වලා දෙන කික් එක ඉතා ලේසි කික් එකක්. මේක චූට් ඕනම එක්කෙනෙකුට මේකට ස්ට්‍රෙචින් වැඩි අවශ්‍ය නෑ. මේක ඕනම එක්කෙනෙකුට ඉක්මනින් පුරුදු විය හැකි ලේසිම කික් එකක්. ඒකෙන් ඒ වගේම මේකේ බෙනිෆිට්ස් බොහොමයි. අනිත් කාරණය තමයි වැදගත්ම දේ මම කියලා දිය යුතු. මේක යූස් කරන්න එපා. මොකද මම කියන්නේ මේක වදින්නේ ඉතාම සොෆ්ට් ඒරියා එකට. මේක ග්‍රොයින් එකට. අපේ ඔපෝනන්ට් කෙනෙක්ගේ ග්‍රොයින් එකට තමයි මේක ගහන්නේ. මේක හොඳට මතක තියාගන්න. මේක මම කිව යුතුයි. ඒකයි කියන්නේ. මෙවැනි මේ සුළඟිල්ලෙන් එල්ල කරන මෙවැනි පහරකින් පවා අපේ ග්‍රොයින් එකට හානි විය හැකියි. ඒ නිසා මේක යූස් කරද්දි දෙපාරක් හිතන්න. හොඳට මතක තියාගන්න මේක ගහන හැටි මම පෙන්නන්නම් ස්ලෝ. ඕකේ. බලා ගන්න රෙඩි. කෙලින් ඉඳලා ඉස්සරහා ඉන්න ඔපෝනන්ට් කෙනෙකුට ගහන්නේ. මේකට කියනවා a sprint kick. එහෙම නැත්නම් ෆ්‍රන්ට් කික් කියලත් කියනවා. තව නමක් තියෙනවා ස්නේක් ස්ටයිල් එකේ එන a snake kick. ඕකේ. රෙඩි. මේ විදිහට ආවම මේක දකුණෙන් කරද්දි මේ අත් දෙකෙන් හොඳට බැලන්ස් වෙනවා. මේක දකුණෙන් කික් කරද්දි මේ විදිහට ඇවිල්ලා මේක වැඩි උස්සන්නේ නෑ, මෙච්චරයි නේ ආච් එකෙන් කරන්නේ. මේ මෙතන ආච් එකෙන් ඉස්සරහා ඉන්න ඔපෝනන්ට් පහර එල්ල කරලා බිමින් තියෙනවා. ඕකේ.